ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඔයාලා මේ වෙනකොටත් දන්නවා අපි අලුත් වැඩක් පටන් ගන්න තමයි හදන්නේ කියලා. ඔයගොල්ලන්ට මේ වෙනකන් අපි දුන්නේ අපේ ලංකාවේ මිනිස්සුන්ගේ අතින් නිෂ්පාදනය වෙන අපේ රටේ බතික් සාරි කලෙක්ෂන්ස් විතරයි. ඉතින් අපි ඊළඟ ස්ටෙප් එක විදිහට අපේ රටේ අපේ මිනිස්සුන්ගේ අතින්ම හැදෙන හෑන්ඩ්ලූම් සාරි කලෙක්ෂන් එකක් ගේන්න හිතුවා. ඉතින් ඔයගොල්ලෝ අපේ බතික් සාරි වල ක්වොලිටි එක දන්නවා. අපේ බතික් සාරි ලංකාවේ හොඳම මැටීරියල් වලින් හොඳම ඩයි යූස් කරලා තමයි හදන්නේ. කිසිම කම්ප්ලේන් එකක් මේ වෙනතුරුත් නැහැ. ඉතින් අපි හෑන්ඩ්ලූම් කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට දෙනවා නම් ඒ ක්වොලිටි එකම අපි මේන්ටේන් කරන්න අවශ්‍ය නිසා ඒ වැඩපළවල් වලටම ගිහිල්ලා ඒ මිනිස්සුන්ගේ අතෙන්ම හැදෙන ඔරිජිනල් හෑන්ඩ් මේඩ් හෑන්ඩ්ලූම් සාරි කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට ගේන්න තමයි මේ සූදානම් වෙන්නේ. මේ එක හෑන්ඩ්ලූම් සාරියක් එක මනුස්සයෙක්ට ෆිනිෂ් කරන්න සම්පූර්ණ දවසක් යනවලු. ඉතින් ඒකේ කොච්චර මේ ශ්‍රමයක් එක සාරියක් ඇතුලේ තියෙනවද කියලා ඔයගොල්ලන්ට තේරෙනවා. ඉතින් ඒක නිසා මේකට නියමිත මිලක් තියෙනවා. එහෙම කොහොම මිලක් තිබ්බත් අපි ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම සාධාරණ මුදලකට හොඳ හෑන්ඩ්ලූම් කලෙක්ෂන් එකක් අරගෙන අපි දවස් දෙකක් තුනක් ඇතුළත ඔයගොල්ලන්ට ෆොටෝස් දානවා. ඉතින් බොහොම ස්තුතියි මාව අහන් හිටියට අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මං බොහොම ආදරයෙන් ඉල්ලනවා.